අයිබෝවන් මේක වෙනස්ම විදිහක වීඩියෝවක් පිළිකුත්තුව ඓතිහාසික සිද්ධස්ථානය ගැන සිංහල සාහිත්‍යයේදී පිළි කියලා කියන්නේ රෙදි පිළි කියන අදහසෙන් ඒ වගේම කුත්තුව කියලා කියන්නේ ලං කරනවා අල්ලලා දෙනවා එහෙම නැත්නම් අතින් අතට යමක් දෙනවා වගේ අදහසක් තමයි එතන තියෙන්නේ. ඉතින් පිළි කුත්තුව කියන්නේ රෙදි පිළි දෙනවා. විශේෂයෙන්ම රජතුමාට සලුපිලි දෙනවා. ඒ කියන්නේ සලු වඩන නිලම කෙනෙක් තමයි රජතුමාට සලුපිලි පිළිගන්වන්නේ. ඉතින් ඓතිහාසිකව සලකා බැලුවම අපිට කියන්න පුළුවන් වලගම්බා රජතුමාට සලුපිලි පිළිගන්නපු තැනක් කියලා. පිළිකුත්තු කළ තැන පිළිකුත්තුව. අම්පහ යක්කල ප්‍රදේශයේ තමයි පිළිකුත්තුව තියෙන්නේ. පිළිකුත්තුව කියන ගමට ආපුවාම ඒ ස්ථානේ පහසුවෙන්ම හොයාගන්න පුළුවන්. විහාරස්ථානයට ඇතුල් වෙනකොටම තිබෙන දර්ශනය ඉතාම රමණීයයි. හිටි බුදු පිළිම වහන්සේ නමක් සහ ධර්මශාලාව පේනවා ඇති. ධර්මශාලාව පවා හුඟක් පැරණි පුරාවිද්‍යාවට අයිති වස්තුවක්. ඉතින් ඒ නිසා පුරාවිද්‍යාවෙන් ඒ ප්‍රතිසංස්කරණය කරමින් පවතින්නේ. ධර්මශාලාව පසු කරගෙන ඉදිරියට යනකොට දකුණු පැත්තේ පැරණි පොකුණක් තියෙන මේම පොකුණ පසු වෙනකොට අපි ඉන්නේ විහාර මළුවේ කටාරම්කෙටු පෞරාණික ගල්ලෙනක් විහාරයක් බවට පත් කරලා තියෙනවා. ඒ වගේම ගල්ලෙන අභ්‍යන්තරේ කුඩා ප්‍රමාණයේ මැටියෙන් ඉදිකළ සෑයක් තියෙනවා. අටි 16ක 17ක වගේ. විහාරයේ චිත්‍ර නුවරයුගයට අයිති. මේ චිත්‍රවල තව විශේෂත්වයක් තියෙනවා. දොරටුපාල රූපවල තියෙන්නේ පරංගි මුරකාරයෝ. ද්වාර මණ්ඩපයට උඩ සිවිලිමත් ද්වාර මණ්ඩපය හැටියට වටකුරු හදලා තියෙනවා. විහාරය තුල චාම් පරිනිර්වාණ බුද්ධ ප්‍රතිමා වහන්සේ නමක් වැඩ සිටින ආකාරයට තමයි හදලා තියෙන්නේ. මේ සිවුරු රැලි දකින්නකොට අපිට කියන්න පුළුවන් නුවර යුගයට අයිති පිළිමයක් කියලා. පරිනිර්වාණ පිළිමය අඳුනා ගන්න විශේෂ ක්‍රම කිහිපයක් තියෙනවා. එකක් තමයි අත පොඩක් මෑත් කරලා තියෙන්නේ. ඒ වගේම පාද යුග්මය මහපොට ඇඟිලි දෙක එකිනෙකට පොඩි පරතරයක් තියලා තමයි හදන්නේ. අනිත් ලක්ෂණය තමයි බුදු කෙනෙකුගේ පපු ප්‍රදේශය ඇතුළට නෙරා යන ආකාරයට පොඩ්ඩක් වක්‍රව හදනවා. අර පපුවේ හුලං නැති බව පෙන්නනවා. මේ අඩි 17ක විතර සෑයක් මැටි උපයෝගී කරගෙන තමයි මේ සෑය හදලා තියෙන්නේ කියලා සඳහන් වෙලා තියෙනවා. එම චෛත්‍ය ස්ථානයෙන්ුත් පුළුවන් වනාන්තරයට ඇතුල් වෙන්න. කටාරම්කෙටු ගල්ලෙන් රාශියක් තියෙනවා.
මං අහලා තියෙන විදිහට 100කටත් එහා පැත්තේ තියෙනවලු. මේ ඉසව්වේ කළුගල් පාෂාණ ටික විශේෂයි. ඒ කියන්නේ වැසිදියෙන් කාදනය වෙලා අලංකාර බුහුරූප හදන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. වැසි ජලයට එකතු වෙන ගලේ කුඩු නිසා පාෂාණය තව තවත් සීරීමට ගෙවීමට ලක් වෙනවා. තවමත් හොඳ තත්ත්වයේ තියෙන මේ ලේනේ වවුලු ඉන්න 100 ගාන. මේ තවත් අපූරු ලෙනක්. කොච්චර පෑවුවත් උඩින් හරිත වර්ණ වියනක් තියෙනවා. පසක බිත්ති කොටසක් තාමත් හොඳටම ඉතිරිව තියෙනවා, බලා ගන්න පුළුවන්. මේ අක්කර ගානක වනාන්තරයක්. ඉතින් තවදුරටත් වනයේ තුරට ප්‍රවිෂ්ඨ වෙන්න පුළුවන් තව ගල්ලෙන් තියෙනවා. මේ ලේනේ හැඩය බලන්නකෝ. උඩින් ඔටුන්නක් වගේ. යටින් නමුත් පුංචි ස්ථානයක තමයි මේ පොළොවට සම්බන්ධ වෙලා බැලන්ස් එකේ තියෙන්නේ. මේ ලෙන උඩ ගල් උඩ හැදෙන ශාක විශේෂයක් තියෙනවා. ඝනට වැඩිලා උඩම බැලුම්ගල වගේ view point එකක් තියෙනවා. එතන ගල් පොකුණක් තියෙනවා. මොකක් නමුත් පසු කාලීනව පරද ලිපියක් කොටලා තියෙනවා. අකුරක් තියනවද කියලාවත් පේන්නේ නැහැ. ඔයාලා තලමල දැකලා නැත්තම් බලාගන්න. එතනදී අවට සුන්දරත්වය විඳ ගන්න පුළුවන්. හරිම අලංකාරයි. කටාරමක් කියන්නේ වැසිදිය ඉස්සරහින් වැටෙන්නේ නැතුව ගල දිගේ දෙපැත්තට ඒ ධාරේ දිගේ ගිහිල්ලා පහළ තැනින් වැටෙන්න හදන ගලේ කොටනක කට්ටයකට. පිළිගුත්තුවේ හැම ගල්ලේනම වගේ කටාරම බිරන්නේ ගොඩාක් උඩින්. ස්කලංක පරිසරය තුළ ඕන තරම් වනාන්තරය ඇතුලේ අඩිපාරවල ඇවිදින්න පුළුවන්. මෙතන ප්‍රතිසංස්කරණය කළ පුකුණු දෙකක් තියෙනවා. ඒ වගේම ඓතිහාසික ලී පාලමක් තියෙනවා. බෝගොඩ පාලම වගේ. නමුත් ඒ වගේ නෙමෙයි, ටටක් කොටක් උඩයි. මෙය ගල්ලෙන් සංකීර්ණයක්. මේ උඩත් ගල්ලෙනක් තියෙනවා, බලන්නකෝ. මේ එම ගල්ලෙන් කැටියේම එම සංකීර්ණයේම දකුණු පැත්ත. මා කලින් සඳහන් කළ පාසාන විශේෂයේ මේ නොයෙක් හැඩ බලන්නකො. මේ වෙහි ජලයට කාදනය වීමෙන් හැදිලා තියෙන නොයෙක් හැඩතල.
එම සම්පූර්ණයෙන්ම ලීයෙන් නිම කරන ලද ඒ දව පාලම එම පාලම හරහා ගමන් කරාම තවත් එවැනිම වූ විශාල ලෙන් සංකීර්ණයකට ඇතුල් වෙන්න පුළුවන්. කුඩා කුටියක පිළිකුත්තුවේ ප්‍රසිද්ධ දෝලාව තබා තියෙනවා. එතන මේ පාලම ළඟ වහලේ ප්‍රධාන බාල්ක බිත්තියට වද්දලා තියෙන හැටි. මට මේ වගේ ඇතුළ පෙන්වන්න විදිහක් නැහැ. මේ දොර ජනෙල් හැම එකක්ම වහලා තිබුණේ. එම ගල්ලෙන් පරිසරයට පිටුපසින් ප්‍රවේශ වෙන්න පුළුවන් මෙතනින්. මේ එම ద్వාරේ එම පඩිපෙළෙන් උඩට ගියාම පාරද ලිපියක් පිහිටි තැනක සිරිපතුල් ගලක් තියලා අලංකාර බුදු මන්දිරයක් ඉදි කරලා තියෙනවා. ඒ වගේම අවට දර්ශනීය විදියට පේනවා. දැනටත් හාමුදුරුවරු වැඩ ඉන්න සංඝාවාසයේ මෙයත් ගල් කුටියක් ඒ පිටුපස ගාන්ටාර කුළුණු සල් කරලා තියෙනවා ගල මුදුනේ. ඊට මතක පිටින් ධර්මශාලාව. මේ අපි ප්‍රථමයෙන්ම දැකපු විහාර මළුව ඒ ඉදිරි පිටින්ම බෝධීන් වහන්සේ වැඩ ඉන්නවා. මේම වැලි මළුව. ඔය පෙනෙන පඩිපෙළෙන් උඩට ගියාමත් විහාරයක් තියෙනවා. එහි මනරම් සමාධි බුද්ධ ප්‍රතිමාවක් තියෙනවා. ඒ වගේම සිවිලි මේ චිත්‍රය ඇඳලා තියෙනවා. හරිම ලස්සනයි. මට හිතෙන්නේ මේවා නම් නුවර යුගයෙන් පස්සේ කෝට්ට යුගයට වගේ ඇති චිත්‍ර වගේ. ගොඩක් තැන්වලින් වනයට ප්‍රවිෂ්ඨ වෙන්න පුළුවන්. එතනනුත් තියෙනවා වනයට ඇතුල් වෙන පාරක්. අපිට යාළුවෙකුත් හමු වුණා එහෙදි. එහි දිග්ගල කියලා කොටසක් තියෙනවා. එහි කෙළවරේම නම් අන්නාසි වගාවක් මේ දවස්වල පටන් ගන්න තියෙනවා. ඇත්තටම කම්බි ගහලා වහලා තියෙන. ඉතින් එහා පැත්තට යන්න බෑ.
එක ගල්ලුගුලක්ද කියලා හිතෙනවා නමුත් එතෙන්ට යන්න බෑ. දිග්ගලෙන් දකුණට හැරිලා ගියාම වනගත ගල්කුටියක භික්ෂුන් වහන්සේ නමක් වැඩ ඉන්න තැනක් තියෙනවා. බොහෝම අල්පේච්ඡ භික්ෂුන් වහන්සේ නමක් වසවසලා ඉන්නවා. උන්වහන්සේ පරිහරණය කරන ගල්ලෙන යට ඊටාම කුඩා කූඩුවක් වගේ එකක් හදලා තියෙනවා පරිස්සම් වෙන්න. මැසි මදුරුවන්ගෙන් සත්තුන්ගෙන් මීයන්ගෙන් එහෙම පරිස්සම් වෙන්න පුළුවන් කියලා මාත් එක්ක කිව්වා. ආරණ්‍ය වැලිමලුවේ කෙළවර පුරාවිද්‍යාවට අයිති කාර්යාලයක් පවත්වාගෙන යන ගල්ලෙනක් තියෙනවා. මනම් අදට අපි නවතිනවා. ආයිබෝවන් තෙරුවන් සරණයි. අපි සතිපතා වීඩියෝ එකක් ගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ආයිබෝවන්.